කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී 60 දශකයෙන් ආරම්භ වූ සංගීත විලාසිතාව Styles of music since the 60s. Saturday Stars. සියලු හදවත් දිනාගත් සංගීතාකර්ෂණය. Music which has won the hearts of many. නවමු අත්දැකීමකින් සෑම සිල්ස්රාදාම පෙරබුරු 10ට වෙළඳ සේවය සහ රේඩියෝ ශ්‍රී ලංකා ඒකාබද්ධව. A brand new experience on Saturday Stars. Simulcast every Saturday at 10 a.m. on Sinhala Commercial Service and Radio Sri Lanka. වෙළඳ සේවය 94.3 94.5. Radio Sri Lanka 97.4 and 97.6. කණ්ඩායම් ගී Saturday Stars කණ්ඩායම් ගී. හොඳයි ප්‍රිය ශ්‍රාවකයනි, ඔබට සුබ දවසක් සුබ දවසක්. අපි දැන් පටන් ගන්න හදන්නේ මෙතෙන් සිට Saturday Stars මේ කණ්ඩායම් ගීත පිළිබඳව මේ සංවාදය. දැන් අපි පහුගිය සුමානේ කතා කරපු දේ ඔබට මතක ඇති. ඒ කියන්නේ අර බටහිර ගීතණු සිංහල ගීතයට සිදු කළ බලපෑම. ඒතකොට ඒකේදී අපි වැඩි වශයෙන් කතා කරලා සීටී ප්‍රනාන්දු පිළිබඳව. අද අපේ ගමන යන්න තියෙන්නේ සීටී ප්‍රනාන්දුත් එක්ක. බොහෝ දෙනෙක්ගේ ඉල්ලීමකුත් තිබ්බා අපි සීටී පිළිබඳව වැඩි යමක් කතා කරන්න වැඩසටහනක් හෙලා ගන්න කියලා. ඒ ඉල්ලීමට මුල් තැන දෙමින් අපි අද කණ්ඩායම් සංගීතයේ අපේ ප්‍රධාන කතානායකයා ප්‍රධාන තේමාව සීටී ප්‍රනාන්දු. Good morning Victor. Ivan. Good morning, Salpeter. Good morning, listeners. Another Saturday morning, indeed. We are here well set and ready to bring in the latest edition of Saturday Stars with a promise, indeed, because we started a program last week and we extensively involved in talking about the impact of the Western melodies to the Sri Lankan music scenario. And this is going to be another extension of the same topic, and we are focusing on a very good Sri Lankan artist, C.T. Fernando. So yeah, we are going to talk about C.T. Fernando and how he evolved and how he emerged in the music scenario, and of course how he won the hearts of Sri Lankan fans, and the impact and this basic style of his creations, how he inculcated those abilities and what environment really sophisticatedly backed him for that purpose. Let's talk about that. C.T. Fernando in today's edition of Saturday Stars. හොඳයි, දැන් හුඟ දෙනෙක්ගේ ආදරය දිනාගත්ත කෙනෙක්, ආකර්ෂණය දිනාගත්ත කෙනෙක්. ඒක අර වික්ටර් ඈත ගමේ කෙනත් කොළඹ හතේ කෙනත් හරි සමාන්තරව සීටීව රස වින්දා. කොහේවත් සීටීට බැරියස් තිබෙත් නැහැ. කියන්නේ කොහේවත් යන්න බැරි වෙන ප්‍රශ්න හැමෝගෙම ආදරය දිනාගත්තා. හැමෝම ළඟින්ම ඇසුරු කරපු කෙනෙක් තමයි සීටී ප්‍රනාන්දු. තාමත් හිතේ ඉන්නේ සීටී ප්‍රනාන්දුම තමයි හුඟ දෙනෙක්ගේ. ඒක සම්පූර්ණ ඇත්ත. මොකද I can recall my school days. මගේ ස්කෝල කාල වකවානුව මට මතක් වෙනවා. ඒ කාලේ අපි කන්ද උඩරට අපි කඳුකර ප්‍රදේශයේ පාසලක ඉගෙන ගන්නකොට මගේ යාළුවෙක් හිටියා පන්තියේ. අපේ ගෙවල් වලට ගෝම ළඟ තමයි එයා හිටියේ. දැන් පාසලේ තියෙනවනේ දැන් සති දෙකකට වරක් මේ සාහිත්‍ය රැස්වීමක්. අපි ගිහලා අර කියන්නේ මුල් සභාවේ අසර මම මෙතන පැමිණි ගීතයක් ගායනා කිරීමටයි කියන මේක. ඉතින් අපි ආසයි මෙන්න මේ මගේ යාළුවා. මෙයා සින්දුවක් කියනවා. මොකද මෙයා සීටී ෆර්නැන්ඩෝගේ සින්දුම කියන්නේ. දැන් මේ යාළුවා නිසා තමයි මේ සීටී ෆර්නැන්ඩෝ මගේ මතකයේ මෙච්චර කල් රැඳිලා තියෙන්නේ. පස්සේ යාළුවාගේ රස විඳින්න පටන් ගත්තේ. මෙයා වේදිකාවට එනවා කියන්නේ ඒ රැස්වීම නිකන් අපිට මේ හරියට හද දැන් මියුසිකල් ෂෝ එකක් බලනවා වගේ. අපි සීටී ෆර්නැන්ඩෝව දැකලා නැහැ. නමුත් මේ ගීත ගුවන් විදුලිය අහලා තියෙනවා. නමුත් මේ ගායේ මෙයා මගේ යාළුවා මේ සින්දුව කියනවා. යාළුවා සිංහල යාළුවා දෙමළ යාළුවෙක්. එයා සිංහල කෙනෙක්. චම්පක කියලා කෙනෙක්, right? එතකොට එයා දැන් කොයි ඉන්නවද කියලා දන්නේ නැහැ. නමුත් මේ ගායනය එයාගේ සින්දුව තමයි අර මා බාල කාලේ අම්මාගේ උකුලේ කියන ගීතය. අපි පුදුම ආසාවකින් අහන්නේ. ඉතින් මේක කොන්සර්ට් එකක් වගේ. ඉතින් ඒ තරම් අපේ මතකයට මගේ මතකයට ඒ සීටීව ලං කරේ මගේ යාළුවා. ඒ යාළුවා සීටීගේ
ඒ බලපෑම ඔකහාගෙන තමයි එහෙම කුසලතාවයක් දැක්වේ. එහෙම එදා ඔහු කරා නම් අද මම ඉතාමත් සන්තෝෂ වෙනවා මේ වගේ වැඩසටහනක Saturday Stars වගේ ආයතනක CT ෆර්නැන්ඩෝ ගැන කතා කරනකොට අර එදා ඒ මට හම්බෙච්ච පසුබිම ගොඩාක් රුකුලක් වෙනවා මේ වැඩසටහනට. ඔබේ ආරම්භයෙන්ම මම ආරම්භය ගන්නම් ආචාර්ය විජේකුරයා මහත්මයාගෙන්. ආචාර්ය විජේකුරයා මහත්මයාත් CT හොඳට ඉන්ෆ්ලුවන්ස් වෙච්ච කෙනෙක්. ඒක හොඳට ආසාදනය වෙච්ච කෙනෙක්. ඔහුත් පාසල් යන කාලයේදීම CT ගේ ගීත අහලා තමයි CT පිළිබඳව මේ හැඟීම හටගත්තේ. අපි එනම් එතනින්ම වැඩි පටන් ගනිමු, කතාව පටන් ගනිමු. සුබදසනක් ආයුබෝවන් ආචාර්ය විජේකුරයා මහත්මයා. ආයුබෝවන් සල්පිටි. Good morning Victor. Morning sir. Connected to you over the telephone today. මේ දුරකථනයෙන් මම මේ ආමන්ත්‍රණය කරන්නේ. අද අපි ටිකක් ඈත ඉඳලා මේ විදිහට සංවාදය යනවා. හැබැයි ඉතින් CT කලේ හැමෝම ලං කරපු එක. හොඳයි ආචාර්ය විජේකුරයා මහත්මයා. අපි එමුනම් ඔබේ පාසල් කාලෙන් ඔබට CT කියලා කෙනෙක් කනට වැටුණ විදිය, හඳුනාගත්ත විදිය, ඒ මතකාවර්ජණයෙන්ම අපේ කතාව පටන් ගනිමු එහෙනම්. ඔව් පටන් ගන්න මනම් එහෙමනම් ඇත්ත වශයෙන්ම මම කෙටි කාලයක් සාන්ත තෝමස් විදුහල සෙන්ට් තෝමස් කොලෙජ් මවුන්ට් ලවිනියා ඒ විදුහලේ හිටපු ගුරුවරයෙකුගේ නිවසක මා මේ නවතා තිබුණා. I was boarded in the home of Mr. J.H.S. Pierce, who was a very well-known master and later headmaster of the lower school as well. Now, when I was boarded at his home for a while, he used to early morning put on the radio. And he used to tune into the Sinhala commercial service. Of course, the news bulletin also came. Pravrutti වලින් පටන්ගෙන සංගීතයට ගිහිල්ලා මේ ගුවන් විදුලියට ඒ දවස්වල ලංකා ගුවන් විදුලිය commercial service of Radio Ceylon. ඒ ගුවන් විදුලියට මේ JHS Pierce කියන ගුරුතුමාණන් සවන් දෙනවා. හැම උදේම ඕකෙන් තමයි පටන් ගන්න. එතකොට මට ඒක නිසා මේ සිංහල සංගීතයට ප්‍රථම වරට සවන් දෙන්නට අවකාශය උදා වුණා. මම එහෙම කියන්නේ මොකද මගේ නිවසේ ඉංග්‍රීසි ගීත විතරයි අහන්නට ලැබුණේ. ඇත්තම කියනවා නම් my father was violinist, my mother was a pianist. They only listened to English classical music at that time. කොහොම හරි මේ හේතුවෙන් මේ සිංහල සංගීතයට මට සවන් දෙන්න අවස්ථාව ලැබුණා. එතනදී මගේ හිතගත් ගායකයෙක් තමයි CT ප්‍රනාන්දු. අඩියම මට මතකයි ඒ වැඩසටහනේ යන ඔය දැන් අර වික්ටර් කියපු මා බාල කාලේ මට අහන්න ලැබුණා. පින් සිදුවන්නේ සුවඳ රෝස මල් නෙලා. ඔය වගේ ලස්සන ගීත මට සවන් දෙන්නට ලැබුණා. හැබැයි ඒ කාල වකවානුවේ ඔය ගීත CT ප්‍රනාන්දු වටිගත කරලා තිබුණේ අර 78 RPM කියන පරණ තැටිවල තමයි. එක ගීතයයි එක තැටියක එක ඒ තියෙන්නේ. එතකොට මේ ගීත වලට සවන් දීලා මට ඒ ගීත වලට ආසාවක් ඇති වෙලා මමත් ඉතින් ඉඳලා හිටලා අතන මෙතන චුට්ටක් එහෙම මෙහෙන් ඔය ගී මගේ මුවනුත් පිට වෙන්නට ගත්තා. ඒ තරමට මේ ගී මගේ හදවතට කාවැදුණා. එතනින් තමයි මම CT ප්‍රනාන්දුගේ ගී ප්‍රථමයෙන්ම අහන්න ගත්තේ. හැබැයි එක දෙයක් මම දුටුවා. දැන් මම බටහිර පසුබිමකින් ආවත් ඒ දවස්වල මම අවුරුදු 15 ජීවත් වුණේ කොළඹ හතේ වෝඩ් ප්ලේස් කියන තැන. මම එතනින් මම පහළ වුණත් එක දෙයක් මට ලක්නට ලැබුණා. ඒක තමයි මේ ගීත පටිගත කරලා තිබුණේ බටහිර රිද්මයකට අනුවයි. මම මේක කලිනුත් සඳහන් කළා. අර වෝල්ස් ටෙම්පෝ කියන එකට. අර 1 2 3 1 2 3 ඒක ඇත්තම වෝල්ස් කියන්නේ බටහිර නටුමක්. මේ දැන් උනත් ඔය ඩාන්සර්ස් වලට ගියාම අපි දකිනවා පැරණි කට්ටිය ඒ ලස්සනට ඒ
ඒ ටෙක්නික් එක ඉගෙනගෙන නටනවා බලන්න බොහොම ලස්සනයි. අත් දෙක දිගෑරගෙන බොහොම ලස්සනයි. හැබැයි ඒ රිද්මයත් ඒ වගේ එක්තරා රිද්මයක්. ওই රිද්මය ප්‍රකාරව තමයි සීටීගේ ගී බොහොමයක්ම ඇත්තෙන්ම සෙට් වෙලා තිබුණේ. ගත්තොත් මා බාල කාලේ සුවඳ රෝස මල්නෙලා පින්සිදුවන්නේ මේ වගේ ගීත ගත්තොත් ඔන්න ඔය වගේ ඒ මොන හේතුවකටද කියලා මට හිතා ගන්න බෑ. මොකද මා ඒ කාලේ විදුහලේ හිටියේ. නමුත් මං ඒ දේ දුටුවා. එතකොට ඒකත් එක්කම මේ ඔහුගේ තනුහා සරල මේ ජීවල තිබුණ වදන් එක්තැන් වුණ තැන මගේ හිත ඇදගත්තා. දැන් මගේ හිත විතරක් නෙමෙයි මා පසුව දැක්කා බොහෝ අය කියන්නේ මේ ඔය බටහිර සංගීතයට ඇලුම් කරන බොහෝ අය සීටී ප්‍රනාන්දුගේ මේ ගීතවලට ආශාවෙලා තිබුණා. කියන්නේ දැන් මම ගියොත් ප්‍රිය සංഭാෂණයකට ගියොත් බර්ත්ඩේ පාටි එකකට එහෙම ගියොත් හිතපු ගමන් මේ කට්ටිය මේ ගී ගයන්න ගත්තම ඔන්න සීටීගේ ගී තමයි ගයන්නේ. සීටී ෆර්නැන්ඩෝගේ ගී. එතකොට ඒ ඔක්කොම ඒ බර්ත්ඩේ පාටි එකේ ඉන්න කට්ටිය ඔක්කොම බටහිර පසුබිමක් තියෙන අය. නමුත් සීටී ප්‍රනාන්දුගේ ගී ඔවුන් මනවින් හඳුනාගෙන තිබුණ බව මට ඔප්පු වුණා. හොඳයි ආචාර්ය විජය කොරයා මහත්මයා, දැන් අපි මූලික පසුබිමයි මේ වික්ට මේ සිටි ප්‍රනන්දු පිළිබඳ විජය කොරයා මහත්මයාගේ මතකාවර්ජනය ඔබට දැනෙච්ච විදිය, ඔබේ බාල කාලයේදී සිටි ප්‍රනන්දු කියන ඒ චරිතාපදානයේ දැනුණු විදිය. අර මේ සිටිගේ හඬින් නම් අපි සිටි ප්‍රනන්දුගේ ගීත ඕනතරම් අහලා තියෙනවා. විජය කොරයාගේ හඬින් අහලා නැහැනේ. අපි පොඩ්ඩක්වත් මුමුණනවත් අහලා නැහැනේ සිටිගේ ගීතය. අපි නිකන් පොඩි යෝජනාවක් කරන්න මේ ඔබතුමාට මේ වෙලාවේ මේ පොඩි ගීත ඛණ්ඩයක් අපි වෙනුවෙන් ගයන්නකො මේ කැමති ගීතයකින්. To understand the impact of C.T. Fernando to Vijay Kora, that is what happening now. මම ගායකයෙක් නෙවෙයිනේ. මම ජීවිත කාලේ මයික්‍රොෆෝනයක් ඉදිරි පිට නිවේදකයෙක් වශයෙන් කටයුතු කළේ. ඒ නිසාම තමයි නිකන් පොඩ්ඩක් අපි ආරාධනාවක් කළේ පොඩි කොටසක් අපි ගායනා කළා සීටීගේ පින් සිදුවන්නේ ගීතයට යන්න. පින් සිදුවන්නේ අනේ බාල ළමුන්නේ මගේ කුඩා නිවස කඩා බිම නොදමන්නේ. ඔය තියෙන ලස්සනට live performance by Dr. Vijay Korea. And it is so amazing to listen to the clarity of that particular voice and the output through the telephone line we are linking. And that is fabulous indeed. හොඳයි. එහෙනම් අපි ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට මේ ඉල්ලීම මේ විදිහට හරි ඉටු කිරීම පිළිබඳව. ඔබම දුරකථනයේ ඉන්නේ අපි මේ ගීතෙන් පස්සේ යලිත් ඔබතුමා එක්ක කතා කරනවා.
මෙතෙන් අපට නැතේ මිහි පිටින්තා සමා වෙලා මේ අප වෙත දිවිරක ගන්නා නමය අදින් දෙන්න පුතේ මෙතන රඳන්නා දැන් අර ගෙවල් කඩලා බිම දාන වැඩිය ගෙවල් ගිනි තියන එක තමයි කරන්නේ. ඒ කියන්නේ දැන් කියන්න තියෙන්නේ දැන් ගෙවල් කඩලා බිඳලා දාන්න එපා ගිනි තියන්නත් එපා කියලා විතර. දෙකම කරන්න එපා. දෙකම කරන්න එපා. කායරුණත් හරි අමාරු වෙන්නේ පැලක් කටව ගන්න. ඉතින් ඒ නිසා ඉතින් ඒවත් එපා. කුරුළු කුඩු වගේම තමයි අනිත් ඒවත්. කමක් නැහැ. දැන් අපි අපේ කතාවට දැන් මේ සීටි ෆ්‍රාන්ස් සමග සූර්ය රාන්ලා මේ වෙලාවේ මතක් කරන්න ඕනේ. ආර්.එන්.එච්. පෙරේරා මේ වෙලාවේ මතක් කරන්න ඕනේ මේ ගීතය ඇතුළේ ඉන්න කණ්ඩායමත් එක්ක. දැන් සල්මිට මේ ගීතය අහනකොට අර ඩොක්ටර් විජේකුර කිව්වා වගේ අර ටෙම්පෝ එක නැත්තම් අර රිදම් එක මේක අර ඉංග්‍රීසි ආරෙම ඇවිල්ලා තියෙන එක සම්පූර්ණ ඇත්ත ඇහෙනකොට ඒක අපිට දැනෙනවා. ඒ වගේම සීටිගේ සින්දු අහනකොට මේ පද රචනයේ තියෙනවා නිකන් පවුලේ අභ්‍යන්තරව දෙමව්පියෝ දුව දරුවන්ට කතා කරන හැටි. එතකොට දුව දරුවන් සහ මාමල නැන්දලා අතර කන සංවාදයන් වල වචන තමයි මේකේ තියෙන්නේ. දැන් අනේ බාල ළමුන්නේ නොකරන්නේ. දැන් ඒ වගේ හරි සමීප වෙනවා මේක. ඒ එකක්. ඒ එකම අර දේශීය නැලවිලිගී සම්ප්‍රදායේ තියෙන ආරය. ඒ වගේම ඒක නිසා මේ සංගීතයේ මේකෙන් එන තේරුමත් එක්ක ඒ හඬ බොහෝම අපිව වැළඳ ගන්නවා. ඒකයි දැන් මට මේ අහනකොට දැනෙන ඒ හැඟීම. හොඳයි දැන් මේ හැඟීම එක තැනකදී වෙනස් වෙනවා. ඔබ කතා කරපු වික්ටර් ටෙම්පෝ රිදම් සහ සීටි මේ ඔක්කොම එක තැනකදී වෙනස්ම පැත්තක් ගන්නවා. ඔහුගේ ජීවිතය අර ආපු එකෝස්ටික් එක ඉලෙක්ට්‍රොනික බවට පත් වෙන්න පටන් ගන්නවා. එතනින් වෙනස් වෙනවා සීටි ප්‍රනන්දුගේ ජීවිත මග. ඔහුගේ දෙවෙනි ඉනිම පටන් ගන්නවා එක්තරා තැනකදී. ඒකත් හරි මේ ලස්සනට ක්‍රමානුකූලව සිද්ධ වෙච්ච අවස්ථාවක්. සීටිගේ මේ දෙවෙනි ඉනිම සෙකන්ඩ් ඉනින් එක. ඒක සීටිට සෑහෙන්න බලපෑවා ඔහුගේ ජීවිතේ ඊළඟ අදියර ජනප්‍රිය වෙන්න තව තවත් අලංකාර වෙන්න. That is because of the transformation in the music scenario which happened in Sri Lanka way back in the early 70s or something like that, and probably 60s, during 60s. So to talk about this indeed, I know with a tremendous vast experience, Dr. Vijayakura is the ideal person to come out with that particular experience-based knowledge. පරිවර්තනයේ විජේකුරේ මහත්මත් බලපාන. ඔබ කිව්වා හරි. ඒ නිසා එතුමා තමයි හරියටම හරි මෙතන කතා කරන්නේ මේක. ડોක්ටර් අපිට කියන්න ආචාර්ය විජේකුරේ අපිට කියන්න මේ කෙලිම පිම්මක් පැන්නේ සීටීගේ ආරම්භයේ ඉඳලා පිම්මක් පැන්නේ මෙතනට. ඒ පැන්නේ මේක දැනගත යුතු ලස්සන කතාවක් නිසා. සීටී ප්‍රනාන්දුගේ දෙවෙනි ඉනිම ආරම්භ වෙන්නේ කොහොමද? සීටි ප්‍රනාන්දුගේ පළවෙනි ඉනිම එහෙම කියනවා නම් අවසන් කොට ඔහු නිවසේ ඉතාමත්ම සංසුන් විදිහට ජීවිතය ගත කරමින් හිටියේ. පටිගත කිරීමුත් අවසන් වෙලා ගී ගැයීමුත් මන් දන්නේ නැහැ නිවසේදී ගී ගයන්නට ඇති. නමුත් පිටස්තර ගී ගැයීමුත් අඩු වෙලා ඔහු තනි වෙලා වගේ තමයි හිටියේ එක කාලයක්. ඔය වගේ කාලයක ඔහුගේ දෛවයට නියමිතව එක් දවසක් මා සීටි ප්‍රනාන්දෝ මහපාරේ දුටුවා. මම ඔහු ළඟට ගියා. මටත් වඩා හුඟක් ජේෂ්ඨයි. මා ඉතාලි කරපු ගායකයෙක්. මම ඔහු ළඟට ගියා. ගිහිල්ලා හිටන් කිව්වා සීටි මාව හඳුන්වනවද? මගේ දිහා බැලුවා. උඩයි බිමයි බැලුවා. කියලා කියනකොට මං කිව්වා මොකද ඒ දවස්වල රූපවාහිනිය නෑ. හැබැයි ඉතින් වේදිකා සංගීත ප්‍රසංග තිබුණා. නමුත් ඔහු ඒවලට සහභාගී වෙන්නවත් ආවේ නෑ. අනු ගී ගායන අහන්න.
මම කිව්වා මම තමයි ගුවන් විදුලියේ ඉංග්‍රීසි සේවයේ නිවේදක කටයුතු කරන වූ විජය කොරයා. මම අහලා තියෙනවා මේක කණ්ඩායම් ගී අර මේ ඔක්කොමලාටම අතහිත දුන්නේ ඔබතුමානෝ කියලා හිතන් මට කිව්වා. මං කිව්වා දැන් මම CTට යෝජනාවක් කරන්න. මොකක්ද ඒ කියලා කිව්වා. මං කිව්වා දැන් බලන්න මේ CT ගේ ලස්සන ගීත. ඉතින් අර අද සන්දීප් වේවයි ඒ කතා කරපු ඒවයි අමරුක් සෙවනල්ලේ ඔය 3-4-5ක් එක්කව කරලා මං කිව්වා ඔය ගීත ටික ආපහු පටිගත කරන්න. මොකද දැන් සංගීත ශාස්ත්‍රයේ පෙරලියක් ඇති වෙලා තියෙනවා. දැන් සිංහල රචනය සමග බටහිර ආර්යයට ගිය ගීත බොහොමයක් ජනප්‍රියත්වයට ඇවිත් තියෙනවා. එතකොට සිංහල සේවයට සමන් දෙන අයත් ඉංග්‍රීසි සේවයට සමන් දෙන අයත් මේ කවුරුත් ඒකට ප්‍රිය කරන්නේ අරගෙන තියෙන්නේ. ඒකයි මම මේ යෝජනා කරන්නේ ඔය ජීවිත කාලයකට නොමියන ඔය තනුව ඔය රචනය ඒ විදිහටම භාවිතා කරගෙන විද්‍යුත් භාණ්ඩ පාවිච්චි කරන්න. ඒ කියන්නේ ලීඩ් ගිටාර්, රිද්ම් ගිටාර්, බේස් ගිටාර්, ඩ්‍රම්ස් ඕනනම් සැක්සොෆෝන් පාවිච්චි කරන්න. හැබැයි අර පැරණි අර තිබුණ පටිගත කිරීමේ තිබුණ ආරයට මේ ඒ භාණ්ඩ භාවිතා නොකර මේක පාවිච්චි කරලා ආපහු පටිගත කරන්න. එතකොට ඔය ගීතවලට නව පණක් එයි. එතකොට මගේ දිහා බලලා කිව්වා අනේ දැන් මට ඕවා කරලා දෙන්න කෙනෙකුත් නැහැ, කරන්න කෙනෙකුත් නැහැ, කරන්න විදිහකුත් නැහැ. දැන් ඉතින් මගේ ගීත කවුරුත් දන්නවනේ. ඉතින් ඔහොමම තිබුණ දෙයක්. මං කිව්වා නැහැ. ඕකට තව පණ පොවන්න පුළුවන්. ඒකයි මම මේ කියන්නේ. එතකොට නිකන් මගේ දිහා hina වෙලා බැලුවා. එතකොට මම කිව්වා හොඳයි. මම පුළුවන් නම් උදව් කරන්නම්. මං කියන යෝජනාව ක්‍රියාවට නංවන්න. මට දෙන්න දුරකථන අංකය. එතකොට ඔහුගේ දෙහිවල නිවසේ දුරකථන අංකය මට දුන්නා. මම ආපහු ඇවිල්ලා ඒ කාලේ මම වැඩසටහනක් කළා ගුවන් විදුලියේ. ඒකත් අපේ ගායක ගායිකාවන්ට අවස්ථාවක් ලබා දෙන වැඩසටහනක්. හෝටල් වල තමයි අපි ඒක පටිගත කරේ. පැය භාගයේ වැඩසටහන් 4ක් එකවරට පටිගත කරනවා. එතකොට ඒකට එන ආරාධිතයන් ඒක සංගීත ප්‍රසංගයක් හැටියට තමයි ඒ සන්ධ්‍යාව සැලකන්නේ. ඒ සතියේ මම පටිගත කරන්න හිටියා විද්‍යුත් භාණ්ඩ පාවිච්චි කරන කණ්ඩායමක් මොරටුවෙන්. Pink and Purple කියලා ඒ කණ්ඩායමත් මම දවසක් මේ මංගල්‍යයකට ගිය වෙලාවක නිවසක දෙහිවල ඕබන් සයිඩ් එකේ ඒගොල්ලෝ සංගීතය සපයමින් ඉන්නකොට ඒගොල්ලෝ හඳුනාගෙන ඒගොල්ලන්ගේ තුන හැකියාවත් අගය කරලා ගුවන් විදුලියට ගෙනල්ලා ලංකාස් ටැලන්ට් ඉන් ෆෝකස් කියන වැඩසටහනින් ඒගොල්ලෝ දාලා ඒගොල්ලෝ ඉදිරියට ගෙනිච්චා. දැන් ඒගොල්ලෝ ඉදිරියට ගිහින් තිබුණ අවස්ථාවේදම මේ වැඩසටහනටත් සහභාගී කරගත්තා. එතකොට මම ඒකේ නායකයාගෙන් මම විමසුවා. ලින්කන් ඩිසිල්වා කියලා හිටියේ ඒකේ නායකයා. මම ඔහුගෙන් ඇහුවා ඔයාලට පොඩි වැඩක් කරන්න පුළුවන්ද? මොකක්ද කියලා ඇහුවා. දැන් මේ ජෙලස් ගෝගෝ ෂෝ එකට මට ආසයි ගායකයෙක් ගැන මේ වැඩසටහනට සහභාගී කරගන්න. නමුත් ඔහුට සංගීතය සපයන්න පුළුවන් ද ඔයාගේ කණ්ඩායමට ඔය Pink and Purple එතකොට ලින්කන් කිව්වා නෑ ඔබේ ඉල්ලීමක් මට අහගන්න බෑ කොහොමදත් මං CT මං කිව්වා මේ CT ප්‍රනාන්දුටයි මට මේක කරන්නට ඕන. මං ඒතකොට කතන්දරේ කියලා කිව්වා මට මේ බටහිර ආරයට යන විදිහට කරන්න ඕන. හරි මං ආසාවෙන්ම කරලා දෙන්නම් ඒක කිව්වා. හැබැයි ප්‍රැක්ටිස් වලට එන්න ඕන හරියටම හරි යනකම්. නැත්තම්
එතුමාටත් හොඳ නෑ අපිටත් හොඳ නෑ. මං කියෝ එහෙම තමයි. practice makes perfect. එහෙම තමයි කරන්න ඕන. හරි. මම සීටි කතා කරලා ඔයාගේ දුරකථන සම්බන්ධ කරන්නම්. ඊට පස්සේ එතනින් එහාට ඔයා ලෑස්ති වෙලා මට කියන්නකෝ. හරි. ඔන්න මං සීටිට කෝල් එක සීටි ගලා කණ්ඩායම ඒකේ නෑ මෙන්න ඔහුගේ දුරකථන සීටීගේ සින්දු වලට සංගීතය සපයන්න මම ලෑස්ති වැඩසටහන් 4ක් ප්‍රය භාග වැඩසටහන් 4ක් ශ්‍රාවකයොත් එක්ක වැඩසටහනක් කරන්න recording with an audience එතකොට අනේ බොහොම ස්තුතියි මම කගේ කරනවා මේ මට කරන්න හදන දෙයයි කරපු දෙයයි බොහොම ස්තුතියි කියලා හිතන් එයා ලින්කන් ඩිසිල්වා එක්ක සම්බන්ධ වුණා. දැන් ඉතින් කෙටියෙන් කියන්නම් ඉතිරි ටික ඒ වැඩසටහනට ඔහු සහභාගී වුණා. ඒ පටිගත කිරීම මට දැන් වෙනකොටත් මතකයි අපි කළේ ගල්කිස්ස හෝටලේ මවුන්ට් ලැවිනියා හෝටල් එකේ තමයි කළේ. එතනදී ඒ වැඩසටහනේ මේක කරලා හිටන් ගුවන් විදුලියට යොමු කරා විතරයි ඔන්න දෙවෙනි ඉනිමේ ආරම්භය. අර කණ්ඩායම් ජීවල ආරම්භය ගුවන් විදුලියයි මමයි එක්ක කියලා කිව්වොත් සීටීගේ දෙවෙනි ඉනිමත් ආරම්භය අපේ ලංකා ගුවන් විදුලියයි මයි එක නමයි පටන් ගත්තේ. මොකද ඒ වැඩසටහන් 4 ගියයින් පස්සේ පුදුම ඉල්ලීමක් තිබුණා සීටී ෆර්නැන්ඩෝට. එතනින් එහාට සංගීත ප්‍රසංගයක් කොහේ හරි තිබුණා නම් අනිවාර්යයෙන්ම සීටී ෆර්නැන්ඩෝත් ඒකට ගී ගයනවා. ඒ විතරක් නෙමෙයි. මම එක සැරයක් ගියා හොටෙල් එකකට ඩාන්ස් එකක් මේ කම්පියර් කරන්න. සාමාන්‍යයෙන් එතන රාත්‍රී යන වෙලාවේ ගෙනල්ලා දාන්නේ කැබරේ එකක් වශයෙන්. එදා මම ගියාම කැබරේ ටයිම් එකට කාවද මේගොල්ලෝ බුක් කරලා තිබුණේ සීටී ප්‍රනාන්දු ගී 5ක් ගයන්න. ඒ තරමට ඒ දෙවෙනි ඉනිමෙන් හිම පෙත්තටම ගියා. ගුවන් විදුලියෙන් අර වැඩසටහන් 4 විකාශනයට යොමු වුණායින් පස්සේ ඒ විතරක් නෙවෙයි දෙවෙනි ඉනිම තහවුරු වෙන්න සූර්ය රෙකෝඩ්ස් ජරල් වික්‍රම සූර්ය මොහුට එන්න කියලා හිටන් අර සාමාන්‍යයෙන් පටිගත කරන්නේ 45 RPM රෙකෝඩ් එකෙන් සින්දු 4 තියෙන පොඩි තටියනේ නෑ මේක 33 and 1/3 RPM LP long play album එකක් CT ප්‍රනාන්දුගේ ඔහු පටිගත කරලා අලවි පොළට දැම්මා. ඒ තටිය ලංකාවේ විතරක් නෙමෙයි හැම තැනටම ගියා. ශ්‍රී ලාංකිකයෝ කොහෙද ඉන්නේ? අන්න ඒ තටිය එතනට ගියා. ඉතින් මම යන තැන මම දකිනවා ඊට පස්සේ සීටි ප්‍රනාන්දු නැවතවරක් ගී ගයන්නට ගත් ආකාරය මට ඒක ලොකු සතුටක් වුණා. මොකද මගේ හිතට පහළ වෙච්ච අර යෝජනාව මේ තරම් ඵලදරුවයි කියන එක මගේ ජීවිතයේ මගේ ලැබුණු ලොකුම තෘප්තියක් කියලා කිව්වොත් නිවැරදියි. හොඳයි ආචාර්ය විජේපුරයා මහත්මයා ඒක ඇත්තටම අපිත් සතුටටපත් වෙනවා. සහ ඔබ ලොකු සේවයක් කළේ වෙලාවේ. ඒක එසේ නොවුනා නම් අද මේ දෙවෙනි ඉනිම මේ දෙවෙනි පිම්ම සමහරට පයින් නැති වෙන්නත් තිබුණා. මේක දෙවෙනි ඉනිමෙන් ඕ ගොඩක් මේ ලකුණු රැස් කළා. ඒක හරි වටිනවා. ඒ නිසා ඔබතුමාට ස්තුතිවන්ත වෙනවා මේ සීටි ප්‍රනාන්දු වගේ ගායකයෙක්ට මේ නැවත මේ ප්‍රබෝධය ලබා දුන්නට නැවත මේ උත්තේජනය ලබා දීලා ඔහුව මේ මාර්ගයට යොමු කිරීම ගැන. That is indeed a great important deed what executed by Dr. Vijay Korea being a broadcaster during that part, because the relaunching of the C.T. Fernando's creations really paved the way for him to just
climb to the climax of the music industry in Sri Lanka. For that, one particular point struck me very much because he was so reluctant at the moment when he spoke to him with this suggestion on the road. He said, I'm having a plan of doing like this. He said, no, I am not that interested of doing that because I am already established my name here and this is how I am enjoying. So this is a kind of reluctancy there. And in the meantime, apart from that, a great important coordination with the musical band outfit, purple and pink and purple band. So, and encouraging them to just do this particular act just to make a recording indeed. So this is the important thing what Dr. Vijayakura did. Many of us really even didn't know this. So this is the role of the great broadcaster, I should say, at that time, Dr. Vijayakura. හොඳයි එහෙමනම් අපි දැන් සිටි ප්‍රාන්දු ගැන මේ කතා කරපු වෙලාවේ ඔහුගේ දෙවෙනි පිම්මට ආපු වෙලාවේ දෙවෙනි ඉනිමට පටන් ගත්ත වෙලාවේ අපි සීටීගේ ගීතයක් දෙකක් එක දිගට අහලා ඊට පස්සේ නැවත විරාමයෙන් පසුව ආචාර්ය විජේකුරියා මහත්මයාව හමු වෙනවා. බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ පෑආදලේ මා හොමින් තුරුල්ලේ නැහිර වූයේ මෑණි මගේ දුන්නවාමි ගඟුලේ හිනාමි මට තාම සිහිවේ ඇගේ ගීත රාවේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ ගනීම ඔබගේ ධනයයි සිතා ඉවසීම කරුණා ගුණදම් ගොතා දුරලන්න වංචා මදමාන ඊර්ෂා මේ වාගේ මට අවවාද දුන්නා මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ මේ පුංචි ලංකා ඔබගේ පුතේ ඇරැක්ම ඇත්තේ පුතුගේ අතේ නංවාලස්නේ රට දැකරෙහි රැකගන්න හැමදා ඇගේ නාමෙ පුතුලේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ පෑආදලේ මා හොමින් තුරුල්ලේ නැහින වූයේ මෑණි මගේ ඇදුන්නවාමි ගඟුලේ හිනාමි මට තාම සිහිවේ ඇගේ ගීත රාවේ මා බාල කාලේ අම්මාගේ උකුලේ නැලවුණු තාලේ මට තාම සිහිවේ මා බාල කාලේ බඩගිනි වෙලා කොට උණු කල පුතුගේ ගෙට මායකිනියක ලෙස පෙනුනයි ලේලියට
දරුසෙන හසින් නැගලේ පෙර ලුණි කිරට අම්මද පිරින්දද ලොකු වැඩි යෙන්නුඹට සඳ වට රන්තරු කැකුළු පිපේවා හිරුට වලාකුළු සලු පැලඳේවා පොළවෙහි මිනිමුතු කැට බිහි වේවා කුටේ කුටේ අගය දැනේවා කඟුලට ඇති බර ගින්නක් නැති කල දුමක් කොයින්දෝ ගින්නක් නැති කල තෙතක් කොයින්දෝ වහලක් නැති කල ගෙයක් කොයින්දෝ කල දැයක් කොයින්දෝ සඳ වට රන්තරු කැකුළු පිපේවා හිරුට වලාකුළු සලු පැලඳේවා පොළවෙහි මිනිමුතු සීටීගේ ගීතවල සමාජ පරිසරයක් සමාජ විචාරයක් ඒ වගේම හරි මේ ලස්සන උපදේශුත් තියෙනවා. දැන් මේ පින් සිදුවන්නේ ගීතයේ තියෙන හරි ළමයින්ට හරි ලස්සන උපදේශයක් තියෙනවා. දැන් මේ ගීතේ තරුණ පරම්පරාවට උපදේශ ටිකක් තියෙනවා. ඒව ඇතුලේ මිනිස්සු හරි ලස්සනට ජීවත් වුණා. මේ ගීතයක් ඇහුවාම හිත හදාගත්ත අය, වැරදි හදාගත්ත අය ඕන තරම් අපිට හම්බ වෙනවා පිට. අනිත් එක සල්පිට දැන් ওই ගීතවල තරාතිරම මොකක් උඩත් අපි හිතමු දුප්පත් පෝසත් ඒ බැම්ම බින්දගෙන ගිහිල්ලා තමයි මේ නිර්මාණ බිහිලා තින්නේ. දැන් බලන්න ඔය මා බාල කාලයේ අම්මා දෙන උවදන් ටික උපදේශ ටික. ඒ කියන්නේ දුරුලන්න වංචා. දුරුලන්න වංචා කියවම එදා ඒක කියපු අම්මා දෙන උපදේශය අදත් වටිනවා, අද රටටත් වටිනවා, අපිටත් වටිනවා. එදා ඉඳලා ඒක ඇහුවේ නෑනේ. අහගෙන ඉන්නවා මේ ඒ වුණාට ඒකේ තියෙන උවදන් වල තියෙන වටිනාකම. දුරුලන්න වංචා, මදමාන ඊර්ෂ්‍යා, මේ පුංචි ලංකා ඔබගේ පුතේ, ඒ රැකුම ඇත්තේ ඔබගේ අතේ. මේවා ඒ තරම්ම අර ඕනම තරාතිරම කෙනෙකුට ඕනම භාෂාවක් කතා කරන ආගමක් අදහන ලංකාංකිකයෙකුට හරියටම ගැලපෙන පදවලින් තමයි මේ උවදන් ටික මෙයා කරලා. ඒ කියන්නේ අම්මා කෙනෙක් සහ පුතෙක් දුවෙක් අරහා වෙන සංවාදයක් හැටියට උවදන් හැටියට මේ ගීතේ නිර්මාණය වෙලා තිනවා. මේක තමයි ඒක ගීත ගායනා කරනකොට අර සීටි ඒ භාවමය ගුණය මතුවෙන ආකාරයට ගායනා කරලා තියෙන ආකාරය තමයි තාමත් අපි මේකට ඇලුම් කරන්නේ.
අර ඔබ කිව්වා කිසිදු බෙදීමක් තිබෙන්නේ නැහැ කියනවා. ඒක ග්‍රාමීය, නාගරික, අර්ධනාගරික මේ සියලුම දැන කියන්නේ මේකේ කොහෙවත් තිබුණේ නැහැ සීමා මායිම් දාගෙන. සමහර වෙලාවට මේ වෙනත් ගායකයෙකුට නොලැබෙන අවස්ථාවන් සීටි ප්‍රනාන්දුර ලැබිලා තියෙනවා. අර එක එක තැන් වලට ගීතය ගායනා කරන්න යන්න අවස්ථාවන් හම්බ වෙන්නේ සමහර ගායකින්ට තෝරාගත් තැන් වලට පමණයි. හැබැයි සීටීට ඒක අවශ්‍ය උනේ නැහැ. ගමටත් ආරාධනය ලැබෙනවා, නගරයටත් ආරාධනය ලැබෙනවා, අර්ධ නාගරිකත් ආරාධනා ලැබෙනවා. සීටීගේ ගීත වලින් තමයි හුඟ දෙනෙක් එදා මේ විදිහට හද සනසා ගත්තේ. තවත් ලස්සන දෙයක් අපි මෙතනදී හඳුනා ගන්නවා. ඒක තමයි මේ දැන් කුඩා ළමයින්ට ගායනාවක් හැටියට ඉදිරිපත් කරන්න පුළුවන් ගීත ගොඩාක් සීටි බිහි කරලා තියෙනවා. ඒ නිසා තමයි මේ පාසල් යන දුවදරුවන් අතරේ පාසලකට ලංකාවේ කෙනෙක් ගියා නම් සීටිගේ ගීතයක් රස විඳින්න ඔහුට අවස්ථාවක් මගහැරෙන්නෙම නැහැ. මොකද ඒ තරම් මේ ගීත ඒ දුවදරුවන්ට සමීප වෙන ගීත. ඒ එකම තමයි අර විශේෂයෙන් මේ තාක්ෂණික පෙරලියත් එක්ක ඩොක්ටර් විජේකොරයා ආචාර්ය විජේකොරයා මහත්මයා කරපු ඒ ක්‍රියාවලියත් එක්ක මේක හොඳට මික්ස් වෙනවා. නැත්තම් මේක සම්මික්ෂණය වෙනවා මේ තාක්ෂණයත් එක්කත්. එතකොට මේ තාක්ෂණය මේකට යෙදෙව්වා කියලා අර ගුණයට කිසිම ආබාධයක් වෙලා නැහැ. ඒක ඒ විදිහටම ජනිත වෙනවා. නමුත් මේ තාක්ෂණයේ පෙරළියේ ආකර්ෂණ නිසා මේක තවත් ජනප්‍රියත්වයට පත් වෙන්න හේතු වුණා. මේකට ඩොක්ටර් විජේකොරයා ගොඩක්ම හේතුකාරක වුණා. ඒ වගේම සීටි ෆෙරනට එයින් වෙච්ච සේවයත් ඉමහත්. හොඳයි ආචාර්ය විජේකොරයා මහත්මයා, අපි දැන් මේ ගීත දෙකෙන් පස්සේ මේ කතා කරගෙන හිටියේ සීටීගේ ගීතවල තිබුණු ස්වභාවය, సౌందර්යය, සාහිත්‍ය, ගායනය, රිද්මය, ඒ දේවල් පිළිබඳව තමයි අපි මේ කතා කරමින් හිටියේ. දැන් මේක සියලුම පැලැන්තියට හරියන විදිහේ නිර්මාණයක් බවට මේ නිෂ්පාදනයක් බවට පත්ුනේ කොහොමද කියන හැම කෙනාටම ගැලපෙන විදිහේ නිෂ්පාදනයක් විදිහට සීටීගේ ගීත පත්ුනේ කොහොමද? වෙනත් ගායකයෙකුට නොලැබෙන විශේෂ වූ අවස්ථාවක් තමයි සීටී මේ දිනාගෙන තියෙන්නේ. අපි මේ අහන්නේ ඒක එහෙම උනේ කොහොමද කියලායි ආචාර්ය විජේකොරයා මහත්මයා. සීටී ප්‍රනාන්දුගේ ඒ ගීත අනුව ගත්තොත් මා හිතන්නේ වැඩි කොටසකට සිංහල සංගීත සමන් දෙන ඉංග්‍රීසි නැත්නම් බටහිර සංගීතයට සමන් දෙන මේ දෙන්නටම මා හිතන්නේ අන්‍යෝන්‍ය යහපතක් ලැබුණා මේ ගීත අනුව වලින්. ඒ වගේම එක් එක් විෂයන් තෝරාගෙන ඒ අනුව රචනය කරලා තිබුණ ගී මේ තනුවත් එක්කම එක්ක වුණාම මේ දෙපාර්ශ්වයටම ඉතාමත්ම වැදගත් විදිහට ප්‍රසන්න විදිහට ඒගොල්ලන්ට වින්දනයක් ලැබෙන විදිහට සලස්වා තිබුණා. ඊට අනතුරුව සීටීගේ ගැයීමේ ශෛලියත් මේකට එක්කහුව වෙන්න ඕන. ඔහුගේ කතාන්ත පමණක් නෙමෙයි, ඔහු ඒ ගායන ආකාරය සසඳා බැලුවොත් අනිකුත් ගායකයන් එක්ක සසඳා බැලුවොත් යම් කිසි වෙනසක් තියෙනවා කියලා හිතන මා හිතන්නේ SLBC වික්ටර් පිළිගනි. ඔව් යම් තැන්වල තරමක් ඩිංගක් ඇදලා වගේ කියනවා, අනික් තැන්වල කියනවා. ඒක ඔහුටම මා හිතන්නේ සීමා වුණා වූ හැකියාවක්. ඉතින් මේ හැම දෙයක්ම එක්තැන් වුණ තැන තමයි ශ්‍රාවකයන්ට කියන්නේ සිංහලයිද එහෙම නැත්නම් රේඩියෝ සේවයට සමන් දෙන අයද එහෙම නැත්නම් ඔය පසුබිම් දෙකෙන් පැවැත්ම තිබෙනා වූ අයටද මේ සීටී ප්‍රනාන්දුගේ ගී ඉතාමත්ම වටිනා ගී බවට පත් වුණ නිසා තමයි සීටී ඒ වගේම ජනප්‍රියත්වයට හිම්ම පෙත්තටම ගියේ. හොඳයි ආචාර්ය විජේකොරයා මහත්මයා, සීටීගේ ඒ ජනප්‍රියත්වයට යන්න බලපාපු හේතු සාධක තමයි අපි මේ කතා කළේ. දැන් එතකොට සීටීගේ ගීතවලට නටන්නත් පුළුවන්, සීටීගේ ගීත අහලා අඬන්නත් පුළුවන්, සීටීගේ ගීත අහලා ආදරය කරන්නත් පුළුවන්, සීටීගේ ගීත අහලා ජාතිය වෙනුවෙන් නැගී සිටින්නත් පුළුවන්. හෙළ ජාතික අභිමානය වගේ ගීතයක් ඇහුවාම හරි ජාතිය සහ රට ගැන පොඩි හැඟීමක් එනවා. වෙසක් එකටත් එහෙමයි. සීටීගේ මේ වෙසක් ගීත එහෙම හුඟක් අය අතර ජනප්‍රිය නැහැ. නත්තලටත් එහෙමයි.
මේ හැම දෙයකම එකමුතුවක් තියෙනවනේ, එකතුවක් තියෙනවනේ වික්ටර්. That is exactly agreeable point as far as C.T. Fernando is concerned, because he's such a versatile character, such a versatile, talented artist, because he has touched upon from the children's songs, melodies type of songs, and towards the affectionate love topic-based songs, and apart from that, patriotic songs like Hela Jatika Abhimanya, and of course the Vesak songs, and of course during the season Christmas songs. So he has touched upon on various styles and various patterns, various melodies, and he had that ability, he had that skill. That is why he is so popular among us. And the output of his songs, he had that ability just to put the right output with the blending his voice with the melody. So that is so attractive. That is how really he is still living in our memories. Still he is entertaining us with his creations. Dr. Vijay Korea. And we have only 8 minutes or so to just wrap up this edition of Saturday Star today. So during this particular final couple of minutes, how would you just look at the evolvement of C.T. Fernando's songs when compared to the other rest of the artists during that era? Well, the evolvement, as I said a moment ago, began with his original singing, wherein he adopted for most of his songs the waltz tempo, the 1-2-3, 1-2-3 rhythm. And then, as I mentioned earlier, he had finished doing his recordings on acetate on the 78 RPM records, Columbia and HMV at that time. And then afterwards he had retired until, as I mentioned earlier, I met him on the road and I went up to him and I spoke to him and I said, why don't you continue your good work? He said, now I'm done. I said, you're not done. Your songs are still being sung at every function and every event. What you need to do is to re-record them with the contemporary music idiom, which is where electronic instruments are being adopted for Sinhala songs. Because at this point of time, the acoustic instruments had given way to the electronic, and groups like the Super Golden Chimes were way up using the electronic equipment. So I suggested to him, re-record these. And of course, as I said, he said, there's no one to do it for me. And I have now finished and I don't know about re-recording. Who will want to record me again? Meaning a record producer. But I said, no, don't let your songs go waste, because I know there's potential. At every single function and birthday party, I still hear people getting happy with your songs, and they simply break out into your songs. And so then, to cut a long story short, I said, all right then, if you are saying there's no one to help you and you don't want to go ahead with it, I'm so convinced that you should do this, I'll see if I can help you. And at that time, I was doing a program called the Zeller's Go-Go Show, which featured local artists and local talent. And at that time, there was a group called the Pink and Purple. Today, they are still on the scene as Super Pink and Purple, and the leader is still there in Morodua, Lincoln De Silva. I spoke to him. I said, I have featured you on this program this month. Next month, I want to feature an artist that I heard when I was in school. But I need you to provide the musical accompaniment, electronic instruments. Yeah, he asked me who it was, and I said, C.T. Fernando. He said, I'd gladly do that, provided he will come for an adequate number of practices, because it won't be good for him or for me if there is the slightest error on the run. So I said, good. No, he said, I can't say no to you anyway. I'll do that gladly. Then I had already obtained CT's telephone number at his residence in Dehila. I called him and I said, there, I've done the job. Phone up Lincoln De Silva, this is my number. Are you ready to go for practices? Oh, yes, he said. Yeah, I always practice before my recordings. And I said, then go. And when you're ready, I'll put you on the air.
And at that time, we had an audience invited, 4 half-hour programs recorded in one go. And I saw the response of that audience right then and there, the applause that he got. And thereafter, of course, once it went on the air, that's where C.T. Fernando's second lease of life in his musical journey erupted. It just burst open. Because I say that because very soon thereafter, you saw him on every stage. Whenever there was a musical show or a stage show, whether it was Navaranga or Ramakrishna Hall or those are the halls those days, C.T. was also there along with the other artists. When I went to Computer Dance in place of Cabaret Time, it was C.T. Fernando singing 5 songs. Can you imagine that? That's how popular he was. And then Lieber Brothers had a show for their welfare association, and it was in their premises. And when I went there, C.T. Fernando was there, billed to sing not once, but 3 times, and 3 different times in that night. So that's how popular he became in the latter days of his life. He enjoyed a greater recognition and a popularity. He received a greater amount of applause, ultimately, than he ever did in the past. And of course, thanks be to the airwaves of the Sri Lanka Broadcasting Corporation that opened the doors even for me to be able to do that. So it gave me great gladness, as I mentioned earlier, where I was able to bring out the talent of this country and launch them into careers and into popularity. And I was able to do the same thing for C.T. Fernando. And I ever remembered that with great joy. And whenever he met me, he used to always remember to say, "I'll never forget what you did for me." And his son Priyanta, before he passed away, he said, "My mom used to say how grateful they are for the open door that you provided." I said, "No, don't include only me. Always remember the airwaves of the pioneer radio station that did this for you." Well, that's how the music began to evolve, and it took a completely different turn from perhaps the songs of the others. The others also, they had their own say. I mean, I don't want to mention names, but there are those who came up, Baila Scene and various others who came up. But at a point, that was it. But C.T., it was an endless recognition. I mean, even today, I'm telling you, if you go to, you have the same experience. You go to a birthday party or any place, people get happy, they sing these songs. You go to the Royal Thomian Match, you hear these songs coming from even some of the juniors of today. Even they seem to be able to appreciate these songs because obviously their parents are familiar with these songs. So I think the music of C.T. Fernando is in its true sense legendary. That's it, Victor. That's it, Salvita. That's really an interesting story being told by Dr. Vijay Kure with his experience and his the service he rendered towards the artist, emerging artists, plus the to give a lease of new life for their talents by spotting on the right time. Thank you very much, Dr. Vijay Kure, for that particular assistance for the artist in Sri Lanka and to taking part in this program right now through the telephone line. Thank you very much. හොඳයි එහෙනම් ආචාර්ය විජය කුරියා මහත්මයා බොහෝම ස්තුතියි. අපි මේ CT ගේ ආරම්භයේ ඉඳලා විකාශය දක්වාම මේක කතා කළේ මේ විකාශනයේ බලපාපු තව ප්‍රධානම කෙනෙක් තමයි පැට්‍රික් දෙනිපිටිය මහත්මයා. එතුමාවත් බොහොම ගෞරවයෙන් මේ වැඩසටහන ඇතුළේම මතක් කරමින් අපි වැඩසටහන නිමවටපත් කරනවා. අද කෝකිල අමරසිංහ නිෂ්පාදන සහාය මම සම්පත් සල්විරි කොරාල. And this is Victor Raj.